අයිබෝන් අපේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද මම ගෙනාවේ කොහොමද ඔයා Google account එකක් හදාගන්න කියලා. ඔයා ඉස්සරලා Google account එකේ search එකක් දාලා මේ දෙවෙනි link එක create your Google account කියන link එකෙන් එන්න දෙවෙනි link එකෙන් එන්න Google account එක search කරලා ඊට පස්සේ ඔයාගේ first name එක මම දැන් CSLK කියලා දාගන්නවා. ඊට පස්සේ CSLK ඊට පස්සේ ඔයාගේ email එක Gmail එක ඔයාගේ ඔයා කැමති එකක් දාන්න නැත්නම් ඔය use my current email address එකෙනුත් පුළුවන්. මම දැන් CSLK 22 කියලා දාලා password එකත් add කරගන්නවා. හරි මම password එක add කරලා දැන් next දෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන Google account එකේ මේ තියෙන්නේ මේ phone number එක optional ඒක අනිවාර්ය නෑ. ඔයා ඒ උනාට එක දාලා හදාගන්න. මගේ number එක දැන් මම දානවා. ඒ වගේම යටින් තියෙනවා email address එක. ඒකත් ඔයාට optional. ඔයා මේ දෙකෙන් එකක් දාගන්න අනිවාර්යෙන්. මම ඉතින් දෙකම fill කරගන්නවා. මම මගේ phone number එකයි Gmail account එකයි මගේ අනිත් Gmail account එකයි Gmail account එක නම් ඔයාලට නැතුවත් ඇති. ඒ වුණාට ඒ තියෙනවා නම් දාගන්න. ඊට පස්සේ ඔයාගේ birthday එක දාන්න. දැන් මගේ birthday එක දානවා. ඊට පස්සේ gender එක male ද female ද කියලා මම male තෝරලා next දෙනවා. ඊට පස්සේ Google එකේ privacy policy වලට agree කියලා මේක I agree කියලා ටික එකක් දාලා ඔයා මෙහෙම ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. මේ තමයි දැන් අපි Google account එක හදලා ඉවරයි. ඔන්නව තමයි එහෙනම් Google account එකක් හදන්නේ. වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න, ඒ වගේම අපිට subscribe කරන්න. හැමදාම 8 වෙන්න කලින් වීඩියෝ ගන්න අරඹන්න. ඔයගොල්ලන්ට පුළුවන්. එහෙනම් අපි ගිහින් එන්න සුබ දවසක්.